ඔයාට තරහා ගියාද මේ මං කියපු දේවල් වලට? ආ? ඒ එච්චර හිතන්න එපා. වදා පදා මත දන් ඉදන් කරලා වෙනවද එළියට වලියක් කියපන්කෝ අර අන්න ඒකයි කියන්නේ අවුල member of the පවන දැම්මොත් අවුල කරගන්නවා සා නිකන් පවුල මතක තියෙන. ඔය එක ගමනක් දෙකක් ආපහු ගත්තට කමක් නෑ. දිගින් දිගටම එන්න එපා. යකෝ මට ඔළුව උස්සන්නම නෑ, ඔළුව උස්සන්නම නෑ. පැටියෝ මට නම් පැලේ හිටියත් එකයි උලේ හිටියත් එකයි. ඔය තමයි මුලින්ම මේ ජවනිකාවට ඇවිල්ලා මේක මස්ත වන්දු කරේ. සමාවෙන්න. මේ ඔයා බයිලා කතා කරන්න එපා. මං ඔයාට කතා කරේ කතාව ඉස්සරේ කිව්වනේ දැන්. කෑවද බං? Oh my God. ආ නංගි. පුංචි කෙල්ලන්ව රවට්ට ගන්න හදන කපටි කෛරා ටික කබරේ. Oh my God. පුත්තෝ. තොපි හැත්තම එක කාලා කාලා බිමත් සේරම කන්න රසම කන්න ආවද ලෝකෙම කන්න මරව ගන්න එපා තොපි. අයියෝ හෙනම ගහපන් හෙනම ගහපන් තොපි. හෙනම ගහලා අකුලෝලම කන්න. පරම කරදරයක් අප්පා මට. Oh my God. එකෙකුටවත් බය නෑ. එකෙකුටවත් බය නෑ. පුළුවන් නම් එනවා. පුළුවන් නම් එනවා. තෝ දැනගනින් තොගේ බෙල්ල කනවා කියලා. බඩ පරයා. මොකක්ද යකෝ ඒ? කැවි අපිට උයාගෙන කන්න පුළුවන් ඒක නෙමෙයි කියන්නේ මේ. පිස්සු හුත්ති. කෑවද බං? චුට්ටක් කෑවා. ආ පැටියෝ කොහොමද? අයියෝ හෙනම ගහපන් හෙනම පරම කරදරයක් අප්පා මට. අද ගන්න පුළුවන් නම් මන කොච්චර පුළුවන්ද මෙතන? මොකේද? අට තව දකිද්දි මැරෙනවා පේන්නේ නෑ යකෝ. මං මෙච්චර චැන්ඩි ටෝක් දැම්මේ මං දැන් ඉන්නවා ඔතන්ට.